අද අපි බලමු මේ විශේෂ ප්‍රෙෂර් ෆුට් එක ගැන. මේ තියෙන්නේ ටෙෆ්ලොන් ප්‍රෙෂර් ෆුට් එකක්. සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකට එන ප්‍රෙෂර් ෆුට් එක වගේම තමයි මේක තියෙන්නේ. හැබැයි මේකේ මේ ෆීට් එක, මේ අඩිය ටෙෆ්ලොන් කියන වර්ගයෙන් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ හදලා තියෙන අමුද්‍රව්‍යයේ විශේෂතාවය තමයි නන් ස්ටිකි. ඒ කියන්නේ ඇලෙන සුළු ගතියෙන් තොර වීම. එහෙනම් අපි දැන් බලමු අපිට කොහොමද මේක ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. මං මේ ඔයාලට පෙන්නලා තියෙනවා වගේ ෆැබ්‍රික් අපිට නෝමල් ෆුට් එකකින් මහගන්නවට වඩා මේ වගේ ටෙෆ්ලොන් ප්‍රෙෂර් ෆුට් එකකින් මහගන්න පහසුයි. මේ ෆුට් එකේ තියෙන නන් ස්ටිකි ගතිය නිසා තමයි අපිට මේ වගේ සාමාන්‍ය ෆුට් එකකින් මහන්න අපහසු රෙදි වර්ග මේ ෆුට් එකෙන් පහසුවෙන්ම මහගන්න පුළුවන් වෙන්නේ. මේ ටෙෆ්ලොන් ෆුට් එක අපිට සාමාන්‍ය මැෂින් එකට හම්බ වෙන්නේ නැහැ. අපි වෙනම තමයි මිලදී ගන්න ඕනේ. මේ තියෙන අපේ සාමාන්‍ය මැෂින් එකට එන ප්‍රෙෂර් ෆුට් එක. ඉතින් මේ ෆුට් දෙක අතර කිසි වෙනසක් නැහැ. වෙනස තියෙන්නේ මෙන්න මේ අඩිය, ෆුට් එකේ අඩිය හදලා තියෙන අමුද්‍රව්‍යය විතරයි. මේ ෆුට් එක පාවිච්චි කරන ඔයා තවත් දැනගන්න ඕන වැදගත්ම දෙයක් තමයි අපේ සාමාන්‍ය ප්‍රෙෂර් ෆුට් එක වගේ දිගු කාලයක් මේක පාවිච්චි කරන්න බැහැ. ඔයාලට පේනවා ඇති මේ ටෙෆ්ලන් එකේ කානු වගේ හැරිලා තියෙනවා දෙපැත්තෙන්. ඉතින් අපිට මේ වගේ අවස්ථාවකදී අලුත් ෆුට් එකක් ගන්න හෝ අලුත් වැඩියක් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයත් මේ වගේ ෆුට් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඒ ගැනත් පොඩ්ඩක් අවධානයෙන් ඉන්න.